බලන්න පුතේ 35 වෙනි ප්‍රශ්නේ ඇවිල්ලා තිබුණා අපිට. මේක නම් හුරුම ප්‍රශ්නයක් ඔයාලට. කොහොමද මේ කුඩා කොටස් කපා ඉවත් කරාට පස්සේ කඩදාසිය සම්පූර්ණයෙන් දිගහැරියම ලැබෙන්නේ මොකක්ද කියලා බලන්න. කතුරක් නැතුව කරන්න අපි හොඳට පුරුදු වෙච්ච ප්‍රශ්නයක්. බලන්න. මෙයව හතරට නමල මේ විදියට හතරට නමනවා කියන්නේ මේ කොටස් හතරෙන් පංගුවක් ලැබෙන විදියට නමලා මේ විදියට කැපුවාට පස්සේ පුතේ ලැබෙන රූපේ මොකක්ද කියලානේ අහන්නේ. අපි මෙතනින් පොඩ්ඩක් බලමු. මෙන්න මේ විදියට කපනවා නම් එයාගේ ප්‍රතිවිරුද්ධව අපි ඇඳගත්ත කොලේ දිගහැරියම එක කොටසක් දිගහැරියම මේ විදිය කොටසක් එයාගෙන් අයින් වෙන්න ඕනේ. එහෙනම් එක උත්තරේ වෙන්නේ නැහැනේ. දෙක හෝ තුන තමයි පිළිතුර වෙන්න ඕනේ. ওই දෙකෙන් තමයි ඔයා තෝරගන්න ඕනේ. ඊට පස්සේ අපි බලන්න ඕනේ මෙන්න මෙයාලගේ මම පැහැදිලිවම අඳින්නම්. මෙන්න මේ විදියට හතරෙන් පංගුවක් නැමුණාට පස්සේ කොහොමද ලැබෙන්නේ කියලා බලන්න. පොඩ්ඩක් පැහැදිලි මදි නිසා නැවත මම මේ විදියට කරන්නම්. මෙයාගේ හතරෙන් පංගුවක් නැමුණ විදියට අපි බලමු ඉරිය ඇඳලා. එතකොට පේනවා මෙන්න මෙතන කොටුවක් වගේ තියෙනවා. හැබැයි අපේ උත්තරේ එතන කොටුවක් තිබුණේ නැහැ. එහෙනම් මෙයා උත්තරේ වෙන්න බෑ. ඊට පස්සේ අනිත් කෙනා දිහා බලමු. මෙතන බලන්න හතරෙන් පංගුවක් මම පැහැදිලිව අඳින්නම්. මෙහෙම පැහැදිලිව පේන්නේ නැහැ වගේ නම් මම නැවතත් අඳින්නම් මේ ආකාරයෙන්. හතරෙන් පංගුවක් බලමු අපි මෙතනින්. බලන්න හතරෙන් පංගුවක් මේ විදියට ඉරක් ඇඳම මෙතනට ලැබෙන්නේ මොකක්ද කියලා. චූටි පැටවුන්ට පැහැදිලි නැත්නම් මම නැවත අඳින්නම්. හතරෙන් පංගුවක් මේ ආකාරයෙන් බෙදුවම බලන්න මේ කොටස නේද උඩ තියෙන්නේ. ඒ විදියට මුල් වෙච්ච කොටසක් නේද තියෙන්නේ. ශීර්ෂයක් නේද අහු වෙලා තියෙන්නේ. එහෙනම් අපිට තේරෙනවා පිළිතුර වෙන්න ඕනේ එක නෙවෙයි තුන කියලා. එක වෙන්නත් බෑ දෙක වෙන්නත්. පිළිතුර වෙන්න ඕනේ අංක තුන. අන්න අපි පිළිතුර ලේසියෙන්ම හොයාගත්තා.